සාදරයෙන් පිළිගන්නවා අදත් ඔයාව ප්‍රියංකර චැටර් බොක්ස් YouTube channel එකට. වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. අද මම ගෙනාවෙයි no use යොදාගෙන ලස්සන වාක්‍ය හදන හැටි. no use එක්ක යෙදෙන්නේ ක්‍රියාවේ ing form එක. දැන් අපි උදාහරණ බලමු. ඉහිරුණ කිරට අඩල වැඩක් නැ. මොකද ඒක වෙලා ඉවරනේ දැන්. It is no use crying over spilt milk. එයත් එක්ක කතා කරලා වැඩක් නෑ මොකද එයා කියන දේ අහන කෙනෙක් නෙමෙයිනේ. It is no use talking to him. එහෙ ගිහිල්ලා වැඩක් නෑ මොකද එයාලා අපිට සලකන්නේ නෑ එහෙ ගියා කියලා. It is no use going there. සෙල්ලම් කරලා වැඩක් නෑ සෙල්ලම් කරා කියලා ලැබෙන දෙයක් නෑනේ. It is no use playing. මෙහි ආවට වැඩක් නෑ ඔයාගේ ආවතේව කරන්න අම්මා නෑ ගෙදර. It is no use coming here. මට ඒකෙන් වැඩක් නෑ මට ඒක අදාළ දෙයක් නෙමෙයි. I have no use for it. මාව දැන් කාටවත් වැඩක් නෑ මාව දැන් හැමෝටම අවලංගු කාසියක් වෙලා තියෙන්නේ. I am no use to anyone. කුචිචර හොඳ වුණත් එයාලගෙන් මට වැඩක් නෑ. They are no use to me. සැලසුම් හැදුවට වැඩක් නෑ එයාලා ඉක්මනටම ඒව අල්ල ගන්නවනේ. It is no use making a plan. මට දැන් ඔයාගෙන් වැඩක් නෑ මට උන වෙලාවෙයි මගේ ළඟ හිටියේ නැති නිසා. You are no use to me. ඒ පොතෙන් වැඩක් නෑ ඒකේ මට ඌනේ දේවල් නැහැනේ. That book is no use. එයාලව වෙන් කරලා වැඩක් නෑ කොයිතරම් වෙන් කරන්න හැදුවත් ආයෙත් එකතු වෙනවා. It is no use separating them. සුද්ධ කරලා වැඩක් නෑ ළමයි ආයෙත් විනාශ කරනවා. It's no use cleaning up. සමාව ඉල්ලලා වැඩක් නෑ. සමාව දෙන්න පුළුවන් තරමේ වැරද්දක්ද ඔයා කළේ. It's no use apologizing. එයා සතුටු කරන්න හදලා වැඩක් නැහැ ඒ ලෙසියෙන් සතුටු කරන්න පුළුවන් මිනිස්සෙක්ද. It's no use attempting to please him. එයා වෙනුවෙන් අඩලා වැඩක් නෑ ඔයා ඇඩුවා කියලා ගිය කෙනා ආයේ එන්නේ නැහැනේ. It's no use weeping for him. වද හිංසා දරාගෙන ඉඳලා වැඩක් නැහැ දරාගෙන ඉන්නවා කියලා කොයිතරම් නම් කාලයක් දරාගෙන ඉන්නද. It's no use bearing the torture. දැන් දොර ලොක් කරලා වැඩක් නෑ ලොක් කරන්න මුණ වෙලාව පහු වුණා. It's no use locking the door now. ආයෙ try කරලා වැඩක් නෑ ඒ chance එක ආයෙ ලැබෙන්නේ නෑ. It's no use trying again. ගගට ඉනි කපලා වැඩක් නෑ ඔයාගේ මහන්සිය අපරාදේ. It's no use pumping a dry well. එයාට ආදරේ කරලා වැඩක් නෑ එයා ආදරේ කරන්නේ වෙන කෙනෙක්ට නිසා. It is no use loving her. දෛවය සමග පොර බදල වැඩක් නෑ අපිට උන විදියට ඒක වෙනස් කරන්න බෑ. I see no use quarreling with fate. කාරණේ ගැන එයා එක්ක වාද කරලා වැඩක් නෑ එයා කිසිම දෙයක් ඒ ගැන දන්නේ නෑ. It is no use arguing with her about the matter. ඒකෙන් වැඩක් නෑ ඒක මොකටද දැන්. There is no use in that. ඔයාට නැති දේවල් ප්‍රාර්ථනා කරලා වැඩක් නෑ ඒවා ලබා ගන්න ඔයා මහන්සි වෙන්න ඕන. It is no use wishing for things you can't have. ඔයා සතියෙන් සතිය ප්‍රාර්ථනා කර කර ඉඳලා වැඩක් නෑ ඔයා මොකක් හරි කරන්න වුණා ඒකට. It's no use wishing you week after week. You have to do something about it. එයාගේ උපදේශෙන් වැඩක් උනේ නෑ ඒක කරගන්න බැරි වුණානේ. His advice turned out to be no use at all. රංචු එක්ක දුවලා වැඩක් නෑ ඔයා තනියෙන් වැඩ කරන්න වුණා. It is no use running with the herd, you have to be individual. මේගගේ මසුන් අල්ලලා වැඩක් නෑ මේගගේ මාළු නෑ. It is no use fishing for in this river, there are none left. ඒක බැඳලා වැඩක් නෑ ඒක අලවන්න වුණ. It is no use tying it, you have to glue it. කෙනෙක්ට පොතක් කියවලා නැවත නැවත රස විඳින්න බැරි නම් ඒක කියවලා වැඩක් නෑ. If one cannot enjoy reading a book over and over again, there is no use in reading it at all. එයාව සෙනග අතරේ හොයන්න හැදුවට වැඩක් නෑ.
It is no use to try to find him in the crowd. එයාට ඒ පෝස්ට් එක දීලා වැඩක් නෑ. It is no use giving that post to him. ඒ කෙල්ලගේ පස්සෙන් ගිහිල්ලා වැඩක් නෑ. It is no use going after her. එයාට උයන්න කිව්වට වැඩක් නෑ ගෙදර මොකුත්ම නේ උයන්න. It is no use asking her to cook. එයාට උගන්නල වැඩක් නෑ එයාට ඉගෙන ගන්න උනන්දුවක් නෑ. It is no use teaching him. මෙතන නටල වැඩක් නෑ නැටුම බලන්න කෙනෙක් නෑ. It is no use dancing here. කාටවත් බැනලා වැඩක් නෑ. It is no use scolding to anyone. Thanks for watching until the end.